Hello guys, welcome back to my YouTube channel. ඔන්න ඉතින් 2026 අලුත් අවුරුද්ද ඔයාලා හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මම වීඩියෝ එකේ මුලින්ම ප්‍රාර්ථනා කරලා ඉන්නවා. හා හා පුරා කියලා අලුත් අවුරුද්දේ වැඩ පටන් ගන්න තමයි මාත් ඔය ලෑස්ති වෙන්නේ. ඉතින් අවුරුද්දේ මුලම මට ප්‍රැක්ටිකල් එකක් තිබ්බා. ඉතින් ඒකට යන්න තමයි මම දැන් ඔය ලෑස්ති වෙලා ඉන්නේ. අපි බලමු ඉස්සරහට වීඩියෝ එකේ මොකද වෙන්නේ කියලා. ඉතින් ඔයාලා තාමත් මගේ වීඩියෝස් බලන්නේ මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැතුව නම් අනිවාර්යයෙන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. ඒ වගේම තමයි ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට පහළින් කමෙන්ට් කරගෙන යන්න. ලැබුවා වූ මේ 2026 අවුරුද්ද තුළ ඔයාගේ මගේ අපි හැමෝගෙම හිත් තුළ නොයෙකුත් බලාපොරොත්තු තියෙනවා. ඉතින් ඒ හැම බලාපොරොත්තුවක්ම අපි හිතන පතන විදිහටම ඉෂ්ට සිද්ධ වෙන්න ඕනි කියලා ඉතින් මම හදවතින්ම ඔයාලට ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි ඒ වෙනුවෙන් ඇප කැප වෙලා වැඩ කරන්න අදිටන් කරගමු. ඉතින් ඔන්න මේ වීඩියෝ එක තමයි මම 2026 අවුරුද්දෙදි ඔයගොල්ලන්ට අරගෙන එන පළවෙනි වීඩියෝ එක. ඉතින් මං කිව්වනේ මං ප්‍රැක්ටිකල් එකකට යන්න මේ ලෑස්ති වෙන්නේ කියලා. ඉතින් මට අද තිබ්බේ මියුසික් ප්‍රැක්ටිකල් එකක්. වීඩියෝ එකේ ඉස්සරහට බලන්නකෝ මං ප්ලේ කරන සින්දුව මොකද්ද කියලා. ඒක අඳුන ගන්න පුළුවන් වුණොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඔයාලගේ අවුරුද්දේ ආරම්භය කොහොමද කියලත් අනිවාර්යයෙන්ම මට කියාගෙන යන්න. ඔය ඉතින් මං ප්‍රැක්ටිකල් එකට යන්න කලින් පොඩි ට්‍රයල් එකක් කරා. කොහොමද ඉතින් ඒක? ඔය ඉතින් තවත් දවසක නිමාවක්. ඉතින් මම වැඩ ඉවර කරලා ගෙදර එන ගමන් තමයි ඔය වීඩියෝ ක්ලිප් එක ගත්තේ. ඉතින් මම මේ මගේ පළවෙනි වීඩියෝ එකට ගොඩක් දේවල් ඇඩ් කරේ නැහැ. මේ අවුරුද්ද පුරාවටම ඉස්සරහට ලස්සන ලස්සන වීඩියෝස් වලින් මම ඔයගොල්ලෝ ගාවට එන්නම්. එහෙනම් ඉතින් මං හිතුවා මේ වීඩියෝ එක අදට නවත්තන්න. Thank you for watching.